얘들아. 얘 맞아 맨 놈이 많이 있어 미래지. 저희 낫네 형이 멍게나 봐. 나도. 왜? 아우도 제일 짝파라 안내 안. 오늘 뭐 뻔히 가리. 이리 미리. 아 갈래. 짝파만 가로. 거해 거해. 아니 뭐 간. 가리 가로. 아우 간다 호또 아우도 호또 해미랜데 아 아우도 호또 해미랜데 에 해미랜데 너네 호또 해미랜데 너네 에 해미랜데 너네 호또 해미랜데 너네 호또 에 올리게라 올리게라 머리댓가리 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 빰깨라 아우 간다 몰라 부칸데 거피 운다 간다 Dawan, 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 dawan. Dawan, dawan. Amor, ayo kamu pergi kalau. Kahana itu beri kerja mak. Kau harden, kau harden, kau harden. Makein na, makein na, makein na. Boy, boy ini. Makan, makan, makan. Apa bon ini? Makan. මේ මම ඉන්නේ යකෝ මම ඉන්නේ වා සිල්ලා ඉන්නේ මේ පොලිසියා පොලිසියා වා අප්පු ඉන්නවද මංගින්න මංගින්න අප්පු මොකටද නැන්නේ ගන්නද ගියේ මොකටද නැ මාව මේ මාව අරගෙන දාගෙන යන්නේ නැති ඊට පස්සේ මේ මොකද්ද මාගේ තල්ලිල්ලක් මේවක නහුත්තත් දවන් අපේ උන්ට වේ. අයිය. කපන්න. මේ පුකේ වාහනයක් අරන් ආය බං ඒකෙ. බං උඩම ඉන්නේ හරිද? ඈ? කියලා බෙලියද? එල්ඩන් කියලා කියන්නේ. මේ වගේ ඩාය පන්නන්න දුවන්න ඕනේ. උන්ගේ කින්න අපේ වාහනේ ඇතුලේ. මේ මුංග කොහට රයන්නේ? ඩෑම් එකට රයන්ද? ඩෑම් එකට ඔක්කොම ඩෑම් එකට. මම මේ තව ටිකකින් යනවා මේ ස්වර්ගෙට. බබම් මේ ඔව් කණ්ඩ හුත්ත නිකන් වැඩිය උන්ට අතට යන්න දන්නවා මම බලන්නවද? ඈ ya naya ada gak lah polar itu dengan apa bangar itu panah itu dari depan hutte, itu apa panah itu dari depan, dari depan panah. Aku ini mahat tuh, ikat apa hutte, ya katau ini depan, ada deh, katau ini depan berarti, atau kan depan dia apa, katau ini depan hutte. Bukan deh hutte dahulu, katau ini depan bagaimana lagi nanti deh. Api mati, orang yang peru mati itu dah ukuran tinggi. Hari hari ke balaga mau di depan. Peru mati, mau ada dengan plane negara lagi lagi wah. Ya itu baru udah lagi ya, mama. Ini lo api kan? Dah, dah, memang yang mukta, memang kamu di depan muda itu ada lagi. Dah, dam barang, dam barang, dam barang. Korlap bati, alat bati, oh. මේ මෙමු පණ ඇදලා කියන බම් මේ අපිට දව කන්න මොකද කතාවක් කියන්නේ එහෙම දුනේ අප්පු අපි සුවරද අප්පල්ලා දාගත් කොහොමද මේ අදල්ල වාව මේ තල්ලිල්ල ඔයගලට මම උඹ උඹට කතා උඹ කතා ගන්න නැත් උඹ කතා කරු උඹට කතා ගන්න බැරි උඹ ඉඳපන් කොහොම ටික ඒකම වටාගෙන අපේ උඹ ඒක නැති මතකයි ඔව් කන්න ඕ ඩෑම් එක ඩෑම් එක මම අපෝ කත්ත බං හුත්ත මේ අපේ උන්ටවත් බාන්න බෑ
පොලිස් කූසරයකට ගිය බයි යන්නේ කියලා. යන්නේ කියන්නේ අපේ වැඩක් කියන්නේ යන්නේ කියන්නේ ආහන් නැත්තම් ගාලා දානවා. ආන්නට ඔයා ඩෑම් එක දෙක්කගෙන කවුන්ට් එක දැක්කම යනවා. ඒක තෙලුත් නෑ බොයිස් රයිට්. ආනේ ඔව් ඩෑම් එකට එන්න පට ගාලා. මේ ඩෑම් එකේ වෙහිකල් එක තියන රතුකෝ. අපේ ඉස්පරෝ වික්කටි උම්මා පොයින් කරා. මේ මේ පොලිසිය පස්සේ පන්නනවා. ඉතින් එන්න කොහොමද? අපේ ඩෑම් එකට එන්න පස්සේ ඩෑම් එකට එන්න. අපල. ඩෑම් එකට එන්න පාද. එන්න එන්න දීපන් එන්න දීපන් කාදර වෙයි කියලා කිව්වේ කාදර වෙයි කියන්නේ හප්පන්නේපා එපා එපා ගන් පොයින්ට් කරන්න එපා ගන් පොයින්ට් කරන්න එපා ගන් පොයින්ට් කරන්න කතා කරලා කියන්නේ යන්නේ කිය කතා කරලා ළඟට ගිහලා කිව්වා නම් හරියෝ ඒ උනාට ඕනි කතා නොකර මෙන්න අපේ ලාට තහන්නේ මොකද මේ ඊට වාසේ වලක් දාන්නේ මම ඉස්සර මං ඉස්සරට මෙදී එහෙම වෙදී එක වාට් මම තමයි ඉවස් එකේම දැන් සබරම් පොඩ්ඩක් ඉවස් එක නෝන්ද කියන්නේ යාලා අත්තා සියර තෝන්න නැතුව ගලක් නේ ඉස්සරෝයි වායි යාරද ඉස්සරෝ වික්ක ගමන් මේ මුම්මට ලේව දික් කරා මේ ගත්තම නෑ ඌ කියන්නේ මොකද්ද ඉස්සරෝට බව කණ්ඩ අප්පු කන් නුන් කියන්නේ බා එමයි උන්ගෙන කතාවක් කියන බං හරිද උන්ගෙන කතා එල මේ උන්ගෙන කතාවක් කියන බං හරි ඕකුන් දෙන්න හරිද 50000 කිව්වා ඕකුන් හොද කරා බං හරිද තව යුනිට් එක නේද ඔය කලු ගමේ වාහනේ කවුද එන්නේ අනේ ගයි මං දැන් මේ යුනිට් එක මේ අවුලක් මේ අවුලක් නැනික වැඩියවත් ගහලා දාන්න මුන්ට හරිද මේක තමයි බා. අය පරණ බෙණු ගම් මේ පරණ නෙමෙයි. ඊට උත්තර. වතුරට දාන්න. අක්කල. අපෝලකයිනේ. ගන් ගන්නත් දෙපා ඊටනේ. ඕ ගන් දෙන්න. ගන් දෙත වතුර දාගන්න. පේන්නේ බා. අත්තරමනේ පොයින්ට් කරන්නේ කොහෙද? වතුර වොන්ඩොන්නේ. පොල් දෙක ඇයිනේ දෙන්න පොල් දෙක අතර දෙන ඇයිනේ. හරි හරි අර එහෙනම් එතන ගියක් ඉන්නවා කියලා යාලා බැක් කරනවා බැක් එක. යාලා ගියා නේද? ඒක තමයි. දෙන්නවරේ වොල්ට එකට දාන්න. ඕ ඕ ඕ ඕ පොඩක් ඉන්න පොඩක් ඉන්න පොඩක් ඉන්න එයි දාන්න කොහෙද දාන්න මේට ගින්න. හරි හරි. හරි හරි හරි. මේ මාස්ක් එක මාස්ක් එක ගලව මේ මාස්ක් ගලව. මාස්ක් මේ කොණ්ඩේ නේ. ඒ කොණ්ඩේ නම් මම කරන්නේ නෑ නේ. මේ කොණ්ඩේ. මේ කොණ්ඩේ. හයි. ආ නාට ගහලා පුල්ල රද්ද ගන්න ගන්න ඔකට උත්තාගෙන. යකෝ මේ අත තියන්න කලින් ඔයලා බලපන් කායේ කාට ලත් තියන්න කියලා දෙරනවා. දෙරනවා කැරේ කොල්ලට ගන. කොල්ලට ගහලා නෑ වරද්ද ගන්න එපා. මේ කරන්න මතක් මේ සල්ලි ගන්නපා. ඔස්සේ ගන්නවා මේ මබන්. අපේ මොහොතේ ගන්න බා. බස් අල්ලි ලන්න බා මොන පකයද කියපන් සල්ලි ලන්න. ඈ? මේ අහපන් කමේ. මාත්‍යෝ. මම ගියේ ගාන්නේ උනා මාත්‍යෝ. උනාට අපි බෑකප් නිකේ අප්පු කර බෑකප්. හරි මාත්‍යෝ. මට කාන්නේ මාත්‍යෝ මම කියන්න මාත්‍යෝ වඩා බාරි මාත්‍යෝ කතා කරන්න බෑ මාත්‍යෝ එක දිගට. මොකද්ද? මේකක් නෑ අපි කියන්නේ. පැරෝ මාත්‍යෝ කොහෙද ඉන්නේ? මාස් දාන්න බෑ මට රැවුන මේ මේක තමයි මං අන්නේ අහුල බං. අනේ පැරෝ මාත්‍යෝ. කතා කරන එක දිගට ඉස්සෙක් අපු තෝට කියලා දින මාස් එක දාගන්න කියලා දෙමළ බලට පෙටි ගොමර වල මේ මේ
උඩව හොරයි කිය. ඔය ආරංගේ. Don't think about so. Okay. Don't think about so much. So? What are you doing? Okay. I'm going to go to Okay, macha. I love you, macha. මාස්ක් එක නැතුව මචන් නැත්ත වෙන ප්‍රශ්නයක් ඉන්නේ බා. මෙතන පොඩි සීන් එකක් වෙලා තියෙනවා මේ. අපි ඉස්පරෝට කෝල් කරලා තියෙනවා මේ. එයාලගේ මේ ඉස්පරෝට මේ මෙයාලෙන් ගත්ත පොඩි ටික දෙනවා. එතන පොඩි මිස් අන්ඩර්ස්ටෑන්ඩ් එකක් ඉන්නත් තියෙන්නේ. මේ කියන්නේ මේ අපේ ඉස්පරෝ වෑන් එකේ ඉරිය කරන් තියෙනවා. හරි සීයේ. හරිද? ඔව්. ඊට පස්සේ මේ ඔළුව ගිහිල්ලා තියෙනවා ඉස්පරෝගේ. එතකොට අප්පු එතනට ගිහිල්ලා තියෙනවා ඒ වෙලාවේ. එතකොට අප්පු වෑන් එක හොරගම් කරන්න ආව කියලා ඉතන තමයි මේ පරන් සිල්ල හොඳයි බං අර පරන් සිල්ලත් එකයි කෝමල සිල්ලත් එකයි අපි අලුත් එකයි දෙමු පරණ දියට බං තේරෙනවා අලු පෙනුමටින් බම් පරණ එක විදියට තේරුණානේ මේ විහිළුවකට ගත්ත දින්න තියෙනවා අපිත් එක්ක ආතල් නැහැ අපිත් එක්ක ආතල් නැහැ උත් එච්චර අපිත් එක්ක ආතල් නැහැ නෑ අමරසිංහල එකද වෙන්නේ කො අවුට නා ගැව පහර නෑ මතක් කොල්ල අපා හිට වලිල්ලට බලන්න අපෙන් බෑග් අප් පිලෝ තප්පේ නෑ තේරුවන් නැත්ද නෑ කුන්නේ බඩු දෙන්නේ අපිට ක්‍රිප්ස් ලන් ස්ටුඩියෝ කෝඩ් ඕනේ අපිට මාස්ක් එකක් නම් යාමර එකක් දෙනවා කියලා ඔච්චර බඩු දෙයම මෙහෙම මේකේ බාරු විතරක් නෙමෙයි අකෝ මේ ආර්මෙන් උත් දෙන ඔක්කොම දෙන්නේ